මා අද ඔබ වෙත ගෙන එන්නේ සුවේසීසී වීඩියෝවක්. මා මෙතෙක් ඔබ වෙත ගෙන ආවේ අලුතෙන් පේන්ට් කරන ලද වාහනයක ඔරේන්ජ් ෆීල් එක වෙට් සෑන්ඩ් පේපර් භාවිතයෙන් ඉවත් කරගන්න ආකාරය අද මා ඔබ වෙත ගෙන එන්නේ ඩ්‍රයි සෑන්ඩ් පේපර් භාවිතයෙන් ඔරේන්ජ් ෆීල් එක රිමූව් කරන ආකාරය. ඉතින් මා අද මේ සඳහා භාවිතා කරනවා සෑන්ඩරයක්. මේ සෑන්ඩරේ සහ මේ සෑන්ඩ් පේපර් භාවිතා කිරීමේදී සැලකිය යුතු විශේෂම කාරණය තමයි මේ සෑන්ඩරේ පවතිනවා සිදුරු එසේ නැත්නම් ජිද්‍ර සංඛ්‍යාවක්. ඒ ජිද්‍ර සහ මේ සෑන්ඩ් පේපර් එකේ පවතින ජිද්‍ර අතිපිහිත වනසේ එකම ස්ථානයක පිහිටනසේ තමයි අපි සවි කරගන්න ඕනේ. එසේ වූ විට තමයි අර කැපී ඉවත් වන ඒ අපද්‍රව්‍ය ශක් කිරීමට එහෙම නැත්නම් උරා ගැනීමට හැකියාව ලැබෙන්නේ. මම මෙහිදී භාවිතා කරන මේ සෑන්ඩරය නියුමැටික් එකක්. අර සුළං බලයෙන් ක්‍රියා කරන සෑන්ඩරයක්. ඉතින් මා වෙන්කර කොටසක් තමයි ඔබ වෙත ගෙන එන්නේ මෙම කාර්ය කර ඔබ වෙත ඉදිරිපත් කිරීම සඳහා. මා මුලින්ම 1500 සෑන්ඩ් පේපර් එක තමයි පාවිච්චි කරන්නේ. ඊළඟට මම 2000 සෑන්ඩ් පේපර් එක පාවිච්චි කරනවා. ඔරේන්ජ් ෆීල් එක රිමූව් කරගෙන ගැනීම සඳහා ඊළඟට 2500 3000 කියන සෑන්ඩ් පේපර් පාවිච්චි කරනවා. මෙහිදී අපිට ලැබෙන විශේෂ වාසිය තමයි අපි වෙට් සෑන්ඩ් පේපර් පාවිච්චි කරනකොට අපිට හරියටම නිරීක්ෂණය කරගන්නට බෑ මේ ඔරේන්ජ් ෆීල් එක රිමූව් වන ආකාරය. එහිදී එය පිස දමා වියලෙන තුරු සිටිනට සිදු වෙනවා අපිට හොඳින්ම ඔරේන්ජ් ෆීල් එක රිමූව් වී ඇතිදයි පරීක්ෂා කිරීමට. නමුත් මේ ඩ්‍රයි සෑන්ඩ් පේපර් පාවිච්චි කිරීමේ මේ ආකාරයට අපිට නිරීක්ෂණය කරන්න පුළුවන් මේ ක්‍රියා කරන කාලය තුලදීම මේ ඔරේන්ජ් ෆීල් එක කොතරම් රිමූව් වෙනවද කියලා. දැන් ඒ අනුව මම මේ කාර්යයේදී මම නැවතත් මේ ඔරේන්ජ් ෆීල් එක රිමූව් කිරීමට කටයුතු කරනවා. ඉතුරු වී තිබෙනවා මේ ඔරේන්ජ් ෆීල් එක. ඒ සඳහා මම කටයුතු කරනවා. දැන් අත් වශයෙන්ම මෙම ඩ්‍රයි සෑන්ඩ් පේපර් පාවිච්චි කිරීම ඉතාමත්ම වියදම් අධික කටයුත්තක් මේ වන විට ශ්‍රී ලංකාව තුල පවතින ආර්ථික තත්ත්වය සහ මේ පවර් කට් එක සහ මේ ආර්ථික අර්බුදය ඒ වගේ මේ ඩොලරයගේ ඉහළ යාම රුපියල බාල්දු වීම ඒ හා සම්බන්ධ ඒ තත්ත්වයන් තුළ ඉතාමත් අසහනකාරී විදිහට තමයි අපිට අපේ සේවය කරන්න සිදු වී තිබෙන්නේ. මේ පවර් කට් එකත් එක්ක සමහරක් වෙලාවට උදේ පාන්දර 4ට වැඩට යන්න සිද්ධ වෙනවා. සමහරක් වෙලාවට එකම දිනකදී කළ යුතු කාර්යයන් සඳහා දින දෙකක් ගත කිරීමට සිදු වෙනවා අපිට. අපේ ඒ එක දිනක් තුල අපිට යා යුතු ඉලක්ක වලට අපිට යාගත හැකි වෙන්නේ නැහැ. ඊටම දුෂ්කරකාරී අත්දැකීම් වලට තමයි අපිට මුහුණ දෙන්න සිදු වෙන්නේ. මම දැන් 1500 සෑන්ඩ් පේපරෙන් ඒ කාර්යය අවසන් කරලා 2000 සෑන්ඩ් පේපරයට යනවා. 2000 සෑන්ඩ් පේපරෙන් තවදුරටත් මේ ඔරේන්ජ් ෆීල් එක රිමූව් කරනවා. විශේෂ වාසිය තමයි අපිට මේ රිමූව් කරන අවස්ථාවේදී මේ නිරීක්ෂණය කරන්න හැකියවීම. නමුත් ඇත්ත වශයෙන්ම මේවා අපිට සීන පමණයි. අපේ ප්‍රායෝගික මේ අපේ මේ කර්මාන්තයේදී අපි මේ දේවල් අපි දැකලා තියෙන්නේ සමාජ මාධ්‍ය තුලින් මාධ්‍ය ජාල තුලින් තමයි මේ අපි උනන්දු වෙන මෙම විෂයන් සම්බන්ධ ඒ කාර්යයන් අපි නිරීක්ෂණය කරලා තියෙන. අත් වශයෙන් මට අද ඇත්තටම සතුටුදායක කාරණයක් මේ වගේ අලුත්ම මේවලම් මට ලැබිලා තියෙනවා. මේ ද්‍රව්‍ය මට ලැබිලා තියෙනවා. ඒ අනුව මට බොහොම ඉක්මනට මේ කාර්ය කරලා ඉවර කරන්නට අවස්ථාව ලැබෙනවා. ඒ වගේම මෙම විශේෂයෙන්ම විදේශීය වීඩියෝ වලින් තමයි අපි මේ වගේ දේවල් දැකලා තියෙන්නේ. ඒවා ප්‍රායෝගිකව ඔබ වෙත ඉදිරිපත් කිරීමට ලැබීම ගැන මම ඉතාමත්ම සතුටු වෙනවා. මම මේ අවස්ථාවේදී මේ ඩ්‍රයි සෑන්ඩ් පේපර් පාවිච්චි කරලා මේ ඔරේන්ජ් ෆීල් රිමූව් කළා මම මේ නිරීක්ෂණය කරනවා. ඒ අතරතුර දැන් මම ඔබට ඉදිරිපත් කරනවා මම කෙසේද මේවා මේ කුමන ආකාරයේ සෑන්ඩ් පේපර්ස් භාවිතා කරේ කියලා. අත වශයෙන්ම 1500 2000 2500 3000 කියන
dry sandpaper තමයි මම පාවිච්චි කරේ. මෙය ඊටමත් පහසු සහ ඊටමත් කාර්යක්ෂම භාවිතයක් මේවා. ඇත්ත වශයෙන්ම ඊටමත් සතුටුයි මට මේ වගේ දෙයක් ඔබ වෙත ගෙනීමට ලැබීමට අවස්ථාව ලැබීම ගැන. මෙහිදී මා විශේෂයෙන් ස්තුතිවන්ත වෙනවා පැලවත්ත ප්‍රදේශයේ මට මේ සඳහා අවස්ථාව ලබා දුන් මේ ආයතනයේ මේ හිමිකරු මහත්තයාට මම ඇත්තටම මේ භාවිත කරේ 1500 සෑන්ඩ් පේපර් එක, ඊළඟට 2000 සෑන්ඩ් පේපර් එක, ඊළඟට 2500 සෑන්ඩ් පේපර් එක, 2500 සහ 3000 සෑන්ඩ් පේපර් වල අර ජීවිත පවතින ආකාරය පොඩ්ඩක් වෙනස්. ඒ ආකාරයට මම 1500 2500 සහ 3000 කියන සෑන්ඩ් පේපර් තමයි පාවිච්චි කරේ. ඉතින් මම මේ අවස්ථාවේදී මට විශේෂ සහායක් ලබා දුන්නා මේ ආයතනයේ අර මගේ සහෝදර කාර්මික ඒ සහෝදරේ. එතුමා තමයි මේ දේවල් වීඩියෝ ගත කරලා දුන්නේ. ඒ වගේම ඔබට පෙන්වන්න ඇති අර සහායක මහත්තයෙක් තමයි එහා පැත්තේ වැඩ කරන්නේ. ඒ දෙත් ඔබට පෙන්වන්න ඇති. මම දැන් ඔරෙන්ජ් ෆීල් එකේ රිමූව් කරලා අවසానයි. මම ඊළඟට සුපුරුපුවාදී 3M රබින් කම්පවුන්ඩ් සහ 3M පොලිස් මැෂින් පොලිස් භාවිත කරලා මේ තවදුරටත් සුමට කරනවා. සුමට කරලා ඒ කියන්නේ දිලිසෙන සුදු සහ සුමට තත්ත්වයටපත් කරනවා. ඔබට දැන් පෙන්වන්න ඇති ඒවා. ඔබට පෙන්වන්න ඇති මම මම තෝරාගත් කොටස සඳහා කම්පන් භාවිතා කිරීමට ප්‍රථමව ඊටමත් දිලිසෙන සුළු සහ ප්‍රතිබිම්බ පෙනෙන සුළු ස්වභාවයක් පෙනෙනවා. ඇත්ත වශයෙන්ම මම මෙතෙන්දී කිව යුතු දෙයක් තියෙනවා. මේ අවස්ථාවේ ශ්‍රී ලංකාවේ පාව කට්ටයක් තියෙනවා. ගෑස් නැහැ. ඒ වගේම තෙල් නැහැ. අපි කාර්මිකයෝ අපි වැඩ කරන මිනිස්සු බොහොම අපහසුතාවයට පත් වෙලා තියෙන්නේ. ඒ වගේම මේ අපි වැනි අර මේ කාර්මිකයන් පමණක් නෙවෙයි software engineersලා ඒ වගේම අර මේ සියලුම වැඩ කරන මේ අන්තර්ජාලය භාවිතා කරන ඒ වගේම මේ විදුලිය භාවිතා කරන අපි සාමාන්‍ය ජීවිතයක් ගෙවපු හැමෝම අද ඉතාමත්ම අපහසුතාවයට පත් වෙලා තියෙනවා. ඒ වගේම මම දකිනවා මේ සමාජ මාධ්‍ය දාලා සහ අපේ කලාකරුවන් සහ සියලුම මේ රටට ආදරය කරන මේ රට ඉදිරියට ගෙන යන්නට සූදානම් වෙන බලාපොරොත්තු වෙන හැමෝම මේ අවස්ථාවේදී ඉතාමත් කැපකිරීමෙන් මේ පාලන තන්ත්‍රය මේ ක්‍රමයේ වෙනස් කිරීම සඳහා කටයුතු කරනවා, අරගල කරනවා. මම ඇත්ත වශයෙන්ම මේ සඳහා මගේ හෘදයාංගම මගේ සහයෝගය සහ මට හැකි පමණින් අනුග්‍රහය ලබා දෙනවා. ඒ සමගම අපගේ මෙම කටයුතුත් අපි මේ අපේ කර්මාන්තයේ මේ කටයුතුත් අපි ඉදිරියට ගෙන යනවා. මේ දෙකම අපි ඉදිරියට ගෙන යන්න ඕන. අපි ලෝකයට යන්න ඕන. ලෝකෙ ඉදිරියේ අපි ශ්‍රී ලාංකිකයින් කියන අභිමානයෙන් යුතුව අපි ලෝක ඉදිරියේ අපේ සිංහ දජය ලෙලවන්නට ඕනේ. ඒ සඳහා මේ අපේ දුර්වල මේ අපිට පහසුකම් නොදෙන මේ අදම මේ පාලනය ඉතා ඉක්මනින් පෙරලා දමා ඉතාමත්ම උත්කෘෂ්ට වූ ඉතාමත්ම විශිෂ්ට තරුණ සහ ඒ පාලනයක් ගෙන ඒම සඳහා මේ අද දිනත් මේ ඔය ගෝල් පේස් පිටියේ ඒ අරගල කරන තැන්වල ඒ අරගල කරන හැමෝටම මම මගේ සුභාශිංසන පුද කරනු ලබනවා. අපි අලුත් රටක් විදිහට මේ අලු මතින් නැගිටිමු. ඒ සඳහා මේ අපේ අතේ පයේ හයිය වගේ මේ හිතේ හයිය මේ සියලු දෙයක්ම අපි ඉදිරියට ගෙන යමු. ඒ සඳහා මම සුබ පතනවා. මා ඒ සඳහා ආරාධනා කරනවා ඔබ සැමටම මේ පාලන තන්ත්‍රය වෙනස් කර ඊ타මත්ම හොඳ ඊ타මත්ම සාර්ථක අපේ රටට ගැලපෙන අපේ නවීනත්වයට ගැලපෙන නවීන ලෝකයට ගැලපෙන පාලන තන්ත්‍රයක් සහ ඒ පාලකීන් වෙනස් කර අපේ ශ්‍රී ලාංකීය නාමය ලෝකෙ වෙත ගෙන යමු. අපේ අභිමානය ගෙන යමු. අපි ඒ සඳහා අපේ මෙම කැපකිරීම අපි ජීවිත කාලයේ
වැඩි කාලයක් අපි කැප කරපු මේ අපි වෘත්තීය ශේෂ්ත්‍රයන් හා සමගම අපි මේ ශේෂ්ත්‍රයන් වල තමයි අපි යෙදුනේ. නමුත් අපිට පුංචි කාලයක් වෙන් කරන්න සිද්ධ වෙනවා මේ අපිට අදාළ නොවන කාර්යයකට. එතෙන්දී අපි එකතු වෙලා අපි එක මීටරට එකතු වෙලා අපි සියලුම වෘත්තිකයන් කලාකරුවන් සියලුම දෙනා පූජක පක්ෂය සහ ඒ සියලුම අපේ රට රාජ්‍ය කරන විදේශීය ශ්‍රමිකයන් අපි ඒ හැමෝම අපි එකතු කරගෙන අපේ රට ඉදිරියට ගෙන යමු. අපි අපේ රට වෙනුවෙන් වැඩ කරමු. අපි ජයගමු කියන පණිවිඩ දෙමින් මම මේ වීඩියෝ අවසන් කරනවා. මා සමග රැඳී සිටින්න. ඒ වගේම අපේ මේ රට විනාශ කරන අපේ අරගලය සමග එක්වන්න කියලා මම මේ හැමෝටම ආරාධනා කරනවා. ඔබ සැමට බොහොම ස්තුතියි. මේ වීඩියෝ නරඹුවා පමණක් නෙවෙයි. ඇත්තටම මම මේක ප්‍රොමෝෂන් එකක් මම කිසිම දවසක මම මගේ කාර්යයන් මම අර මාකටිං ඒ දේවල් වලට මම පාවිච්චි කරලා නැහැ. ඒ දේවල් මට තියෙනවා මට වැඩ ගොඩක් තියෙනවා. නමුත් මම විශේෂ කාරණයක් සඳහන් කරේ අපි වෙනස් වෙන්න ඕනේ. අපිට වැඩ කරන්න ඕනේ වෙන අපිට වැඩ කරන්න ඕනේ අපිට පාඩුව වැඩ කරලා අපිට ඉදිරියට යන්න ඕනේ. ඒ සඳහා පාලන ක්‍රමයක් අපි ගෙන යමු. ඉතින් ඔබ සැමට ස්තුතියි මගේ වීඩියෝ නරඹුවාට. අපි නැවතත් හමු වෙමු. අපි ඉතා ඉක්මනින්ම අපි අපේ රට හොඳම තැනකට ගෙනීම අපේ ලෝකේ. ඒ සඳහා අපි හැමෝම කැප වෙමු. අරගලයට සහාය දෙමු. අරගලය මතින් අපි ජය ගමු. ඒ සම්බන්ධව මම ඉතාමත් සංවේදී. ඒ වගේ මට හරිම දුකයි මම එක දවසක් හරි එනවා ඔය ගෝල් පේස් එකේ ඉන්න ඔය අපේ අරගල කරුවන් සමග ඇත්ත වශයෙන්ම උතන ඉන්නේ අපි වැඩ කරන මිනිස්සු සත්‍ය වශයෙන් වැඩ කරන මිනිස්සු දුක් විඳින මිනිස්සු දුක් විඳිනවනේ අපි සතුටු වෙන මිනිස්සු වැඩ කරලා සතුටු වෙන මිනිස්සු. ඉතින් මේ සතුටු වෙන වැඩ කරලා සතුටු වෙන මිනිස්සුන්ට වෙන මොකුත් ඕනේ වැඩ කරන්න තමයි ඕනේ. ඒ සඳහා අවශ්‍ය පහසුකම් ලබා දෙන්න පුළුවන්. ඒ සඳහා සැලසුම් තිබෙන පාලන තන්ත්‍රයක් අපි ඇති කරගමු. ස්තුතියි.